Hello dear students, I am Nimesh Wickramasinghe. මේ මැසේජ් එක 2027 A level commerce stream එකෙන් business studies subject එක English medium වලින් කරන ඔයාට. I will tell you why business studies is a delicious subject, right? Then business කියන්නේ පුතා ගොඩක් රසවත් විෂයක්. ඇයි කියලා මම කියන්නම්. Business studies වලත් තමයි ඔයා ඉගෙන ගන්නේ. ඔයා දන්නවා වර්තමානයේ ට්‍රෙන්ඩ්ස් තියෙනවා, social media marketing, digital marketing, මෙන්න මේ වගේ Facebook, Instagram, TikTok marketing, ඔන්න ඔය වගේ දේවල් සහ ගොඩාක් රසවත් දේවල් අන්තර්ගත වෙලා තියෙනවා මේ බිස්නස් ස්ටඩීස් සබ්ජෙක්ට් එකේ. ඉතින් ඔයා මේක ඉගෙන ගද්දි ඔයාගේ ප්‍රැක්ටිකල්, ඔයා බිස්නස් එකක් කරනවා නම්, ඔයා ඔන්ටර්ප්‍රිනර් කෙනෙක් වෙනවා නම්, රයිට්? මෙන්න මේක ප්‍රැක්ටිකලි ඔයාට යොදා ගන්න පුළුවන්. මෙන්න මේ නිසාත් ඔයාට බිස්නස් ස්ටඩීස් සබ්ජෙක්ට් එක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් ළමයි ඔයාට අපේ ගුරු නිවසේ තියරි සහ පේපර් ක්ලාස් වල එක්ක ජොයින් වෙන එකේ වාසිය තමා ඔයාට මොඩර්න් LMS system එකක් තියෙනවා. ඒ වගේම ඔයාට ක්ලාස් එකක් මිස් වුණොත් අපි ෆ්‍රී රෙකෝඩින්ග්ස් දෙනවා. රයිට්? එතකොට ඒ වගේම ඔයාට ඕන වෙලාවක ඇක්සස් තියෙනවා LMS system එකේ රෙකෝඩින්ග්ස් බලන්න. මෙන්න මේ වගේ ෆැසිලිටිස් ගොඩාක් එක්ක අපි ඉස්සරහට හොඳ ගමනක් යමු. Thank you students.